ටිකෙන් ගමනක් ආවා ෆිල්ම් එකක් බලන්න. හැබැයි අවුරුදු 20කට විතර පස්සේ ඉස්සර නම් උදේ බලලා දවල්ට ෆිල්ම් බලනවා. ඒ ස්කෝලේ කාලේ ඊට පස්සේ ඒ ඉතින් තරුණ කාලේ. ඉතින් දැන් ෆිල්ම් හෝල් එකකට ගිය කාලයක් මතක නැහැ. හැබැයි ආරාධනාවකින්ද ගියාට පස්සේ මේක බැලුවේ නැත්තම් මග ඇරුණා නම් අපරාධයක් නේද කියලා හිතනවා. ඉතින් මේකට පවුල හැමෝම එන්න ඕනේ. ඉතින් රටටම ආදර්ශයක්. ඉතින් ඔයාගේ දරුවත් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න පුළුවන්. ඉතින් ඒක අපිට තරවටු කරලා පොලිසිය ගෙනහිල්ලා පුනරුත්ථාපන දාලා ඒවා කරන්න අමාරුයි. හැබැයි මේ වගේ දෙයකින් දරුවෙක්ට උනත් මේ දේ දෙන්න පුළුවන් කියන එකට අමුතුම සිනමා නිර්මාණ. ඉතින් මේකට අනිවාර්යෙන් ඔයත් එන්න, දරුවෝ පවුලේ හැමෝම එක්ක එන්න. ඉතින් මේක අනිවාර්යෙන් මට ෂුවර් ෆිල්ම් හෝල් පිරිලා ඉතිරිලා යයි කියලා. ඉතින් ඒක එච්චර වැදගත් ෆිල්ම් එකක්. ඉතින් විශේෂයෙන්ම ධම්මික සර්ටත් ස්තුතිවන්ත වෙන අපිට ආරාධනා කරාට. ඉතින් සර්ත් එක මං ඉස්සෙල්ලත් YouTube වීඩියෝ එහෙම කරාම ගොඩක් අය මං ඒකේ කමෙන්ට් බැලුවා. හැම එකෙම දාලා දිනවා අපේස අපේස අනේ අපේස එහෙමම කියලා. ඉතින් එහෙම දරුවෝ ගොඩාක් ආදරය කරන සර් කෙනෙක්. ඉතින් එතුමාගේ ප්‍රධානත්වයෙන් වෙන නිර්මාණයක් හොඳ නැති වෙන්න විදිහක් නැහෙනි. සුපිරි ෆිල්ම් එක අනිවාර්යෙන් ඔයා බලන්න ඕනේ.